හන්දියේ පොල් මලක් කපන්නේ රාබොයි. කොච්චි කෙටුවා. මොන්ටිසෝරි වල කොන්සර්ට් එහෙම දැකලා තියෙනවද අපුච්චි? ගස් ඉන්නවා. හැච්චින් යනවා එකපාරට. ගස්. එක පාරට ඒ ගහ කෑ ගහනවා. අප්පච්චි! එතකොට ආයේ වාඩි කරනවා ගහ. ගස් ගල් ගහ ගන්නවා. රාමායනේ එහෙම පෙන්නකොට රාමයි රාවණ යාළු වෙලා හොඳටම. දෙන්න හොඳටම යාළු වෙලා කතා කරනවා. කරට අත දානවා. සීතා හනුමත් එක්ක යනවා. මොන්ටිසෝරි කොන්සර්ට් එකේ. ටීචර්ලා පුදුම දුකක් විඳින්නේ කලගෙඩි ටීම් එකකුයි කුළු නැටුම් ටීම් එකකුයි හිටියොත් එහෙම උන් දෙන්නව තියලා තියන්න පොඩ්ඩක් අර නාට්‍ය ඉවර වෙනකන් ස්ටේජ් එකේ දෙපැත්තේ පෝලිං කරනවා. ඉතින් කුල්ල අරගෙන ඉන්නවා මෙහෙම. පැත්තෙන් කලගෙඩිය ඔය වෙනම. බලන්නකෝ යාළුවනේ. ගෙදර කවුරුත්ම නැති වෙලාවේ අපේ මල්ලිත් කරගන්න වැඩ. අම්මත් ගෙදර නෑ. මං දැන් මොකද කරන්නේ යාළුවනේ? දැනට ඔන්න ඔය දුම්කොළ නැට්ට කපලා දානවා. පස්සේ හිමිහිට වැවෙයිනේ. නැත්තම් මේක අඬනවා අඬනවා ඉවරයක් නැහැ. මාව මරාගෙන කාපියව්..